ආයුබෝවන් කියලා පිළිගන්නවා underbed.lk අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරගෙන ආවේ අතේ තියෙන බජට් එකට ඔයාලට ගන්න පුළුවන් සුපිරිම සුපිරි ඉඩම් ටිකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල ලක්ෂ 4ක් වන පර්චේස් 30ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කුරුණෑගල. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. දෙවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ මිල ලක්ෂ 598ක් වන පර්චේස් 23ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය මාලබේ. පදිංචියට හෝ ව්‍යාපාරික ස්ථානයකට වඩා සුදුසු භූමියක්. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. තුන්වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ මිල ලක්ෂ 60ක් වන පර්චේස් 7.1ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කහතුඩුව. නළ ජලය හා තෙකලා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා මේ අගනා ඉඩම ඔබේම කරගන්න. හතරවෙනියට අරගෙන ආවේ දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල ලක්ෂ 3.50ක් වන පර්චේස් 60ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය වැලිගම. ජලය හා විදුලිය පහසුකම් ඇත. සංචාරක කර්මාන්තයක් සඳහා වඩාත් සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. පස්වෙනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කේ සම්පූර්ණ මිල ලක්ෂ 25ක් වන පර්චේස් 40ක ඉඩමක් ගැන. ආසන්නම නගරය ගිරිඋල්ල. ලින් ජලය හා විදුලිය පහසුකම් ඇත. අගනා නිවසක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. හයවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල මිලියන 3ක් වන පර්චේස් 23.5ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය තලවතුගොඩ. දුරකථන පහසුකම් හා නළ ජලයද ලින් ජල පහසුකම්ද විදුලිය පහසුකම්ද තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. හත්වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල ලක්ෂ 19ක් වන අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය මාලබේ. මෙම ඉඩමේ කුඩා ඇනෙක්ස් එකක් පිහිල්ලා තියෙනවා. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිවසක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. අටවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කේ පර්චේස් එකක් ලක්ෂ 1.5ක් වන පර්චේස් 175ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කළුතර. පදිංචියට වඩා සුදුසු භූමියක්. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා මේ අගනා ඉඩම ඔබේම කරගන්න. නවවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ පර්චේස් එකක් මිලියන 2.5ක් වන පර්චේස් 37ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය මාලබේ. නිಷ್කලංක පරිසරයකින් යුත් මෙම භූමිය පදිංචියට වඩාත් සුදුසුයි. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. දහවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ සම්පූර්ණ මිල ලක්ෂ 260ක් වන පර්චේස් 18.5ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කඩුවෙල. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 11 වෙනියට අරගෙන ආවේ වයඹ පළාත කුරුණෑගල දිස්ත්‍රික්කේ මිල ලක්ෂ 60ක් වටිනා ඉඩම් කැබලි දෙකක් ගැන. ආසන්නම නගරය කුරුණෑගල. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිවසක් ඉදිකිරීමට හෝ වගා කටයුතු වලට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 12 වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාත කොළඹ දිස්ත්‍රික්කේ මිල 130,72,500ක් වටිනා අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය රත්මලාන නිවසක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. ජලය හා. විදුලි පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 13 වෙනියට ගෙනාවේ කොළඹ පළාත කුරුණෑගල දිස්ත්‍රික්කයේ මිල ලක්ෂ 65ක් වන පර්චේස් 101ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය නාරන්මල රින් ජලය හා නල ජල පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 14 වෙනියට ගෙනාවේ බස්නාහිර පළාත කොළඹ දිස්ත්‍රික්කයේ මිල ලක්ෂ 110ක් වන පර්චේස් 8ක ඉඩමක් ගැන. ආසන්නම නගරය මොරටුව. නිಷ್කලංක පරිසරයක පිහිටි මෙම ඉඩම පදිංචියට හෝ ව්‍යාපාරික ස්ථානයකට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 15 වෙනියට ගෙන ආවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ මිල ලක්ෂ 80ක් වන පර්චේස් 80ක ඉඩමක් ගැන. ආසන්නම නගරය මැදවල ජලය හා විදුලිය පහසුකම් ඇත. නිಷ್කලංක පරිසරයක පිහිටි මෙම ඉඩම පදිංචියට හෝ වගාවන් සඳහා වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 16 වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චේස් එකක මිල ලක්ෂ 4ක් වන පර්චේස් 18ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය මීගමුව. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 17 වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කයේ පර්චේස් එකක මිල ලක්ෂ 1.25ක් වටිනා අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය හොරණ. මෙම ඉඩම අනාගත ආයෝජනයක් සඳහා වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 18 වෙනියට අරගෙන ආවේ සබරගමු පළාතේ කෑගල්ල දිස්ත්‍රික්කයේ පර්චේස් එකක මිල 35,000ක් වන පර්චේස් 296ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය දේවාලගම. ජලය හා විදුලිය පහසුකම් ඇත. අගනා නිවසක් ඉදිකිරීම සඳහා වඩාත් සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට අපි ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්..